අයිබෝවන් ෆැඩ්නාට YouTube channel එකට අපි ඔබ ගොඩක් ආදරයෙන් හිතුව පිළිගන්නවා. වර්තමානයේ ජීවත් වන කාන්තාව බොහොම කාර්යබහුලයි. බොහෝ වෙලාවන් ළමයින්ගේ වැඩ, හස්බන්ඩ්ගේ වැඩ, ඔෆිස් එකේ වැඩ මේ වැඩත් එක්ක ඔට්ටු වෙන අයට ඇය වෙනුවෙන් ඉතුරු කරන්නේ නැත්නම් ඇය වෙනුවෙන් වෙන් කරන්න කාලයක් නැති වෙලා. බොහෝ වෙලාවට ඇයට නොදැනීම ඇගේ සුන්දර සිරුර ඇයගෙන් ගිලිහි යනවා වෙන්නට පුළුවන්. සමයේ පැහැ ගැන හිතන්න, ඇය අඳින පැළඳින විදිහ ගැන හිතන්න ඇයට වෙලාවක් නැහැ. ඉතින් ඇය වෙනුවෙන් යම් වෙලාවක් වෙන් කරලා ඇගේ සුන්දරත්වය ගැන හිතන්න, ඇගේ සිරුරේ හැඩය ගැන හිතන්න අපි හිතුවා. ඉතින් ෆැඩ්නා ආයතනයේ විදිහට වසර 12කටත් වඩා අධික කාලයක් තිස්සේ වෙළඳපොලේ අඛණ්ඩව සිය පාරිභෝගික විශ්වාසය දිනාගත් ආයතනයක් විදිහට අද අපි හඳුන්වා දෙනවා ෆැඩ්නා Shape-Up Tea නිෂ්පාදනය. ඉතින් සිහින් සුන්දර සිද්‍රක සිහිනය සැබෑ කරන්නට ඉවහල් වෙන ෆැඩ්නා Shape-Up Tea නිෂ්පාදනය ගැන කතා කරන්නට අද දවසේ අපිත් එක්ක එකතු වෙනවා ෆැඩ්නා ආයතනයේ ආයතනික උපදේශක වෛද්‍ය ශානක දසනායක මහත්මයා. අයිබෝන් ඔබට සුබ දවසක් වෛද්‍යතුමනි. වෛද්‍යතුමනි මම මුලින්ම දැනගන්න කැමතියි ෆැඩ්නා Shape-Up Tea කියන්නේ මොකක්ද? මොන වගේ නිෂ්පාදනයක්ද? ඇයි අපි ඒක භාවිතා කරන්න ඕනි කියලා? ඔව් සංජුලා Shape-Up Tea නිෂ්පාදනය කියලා කියන්නේ green tea සමග Garcinia නිස්සාරකේ මුසු කරගෙමින් නිෂ්පාදනය කරලා තිබෙන විශේෂ නිෂ්පාදනයක්. මේ නිෂ්පාදනය හරහා ශරීරයේ හැඩව තියාගන්න ඕන අයට, ලස්සනව තියාගන්න ඕන අයට මේ නිෂ්පාදනය භාවිතා කරලා හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මේ නිෂ්පාදනය භාවිතා කරන්න අවශ්‍යයි. විශේෂයෙන් මේක භාවිතා කරන්නේ ශරීරයේ හැඩය පවත්වා ගන්න. කොහොමද හැඩය ශරීරේ නැති වෙලා යන්නේ? මෙන්න මේ කාරණා අපිට පිළිවෙලින් ගන්න පුළුවන්. මොකද අධිකව මේදේ තැම්පත් වීම පළවෙනි කාරණේ. ඒකට අපේ ආහාරයේ මේදේ සහ පිෂ්ඨ පදාර්ථ ගත්තාම ඒවා මේදේ වශයෙන් ශරීරේ තැම්පත් වෙලා ශරීරයේ අනවශ්‍ය ස්ථානවල අධිකව මේදේ තැම්පත් වෙනවා. මෙන්න මේකෙන් ශරීරයේ හැඩය නැති වෙලා යනවා. මෙන්න මේ தත්ත්වය සමනය කර ගැනීම සඳහා තමයි අපි green tea සමග Garcinia නිස්සාරකයේ සහිත මේ නිෂ්පාදනය භාවිතා කරන්නේ. මේකෙන් මේදේ තැම්පත් වීම පාලනය කරනවා වගේම තැම්පත් මේදේ දහන වීමත් උත්තේජනය කරලා දෙනවා. මෙන්න මේක තමයි Shape-Up Tea වල විශේෂ ක්‍රියාකාරීත්වය වෙන්නේ. වෛද්‍යතුමනි අපි දැනගත්ත නිෂ්පාදනයේ තියෙන අන්තර්ගතය ගැන. ඒ වගේම මම දැනගන්න කැමතියි මේ නිෂ්පාදනය භාවිත කරන්න පුළුවන් කොයි වගේ අයටද කියලා. Shape-Up Tea නිෂ්පාදනය භාවිතා කරනකොට ඒ නිෂ්පාදනය භාවිතා කරන්නේ පළවෙනිම ශරීරයේ හැඩය පවත්වා ගන්න ඕන අය. ඒ වගේම අධිකව තරබාර වල ඉන්න අය මේ නිෂ්පාදනය භාවිතා කරලා හොඳ ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. ඉතින් මේ නිෂ්පාදනය භාවිතා කරනකොට අර green tea සහ Garcinia නිස්සාරකයේ තුල පවතින ක්‍රියාකාරී සංඝටකවල ක්‍රියාකාරීත්වයෙන් තැම්පත් මේදේ දහනය කරලා ඒ වගේම තැම්පත් වීම පාලනය කිරීම සිදු කරලා ශරීරයේ අධික මේදේ තැම්පත් වීම පාලනය කරනවා. ඉතින් ඒම මේ නිෂ්පාදනය භාවිතා කරලා ප්‍රතිඵල ලබා ගන්නකොට ශරීර ස්කන්ධ දර්ශකය කියන නැත්නම් උසර සරල බර ප්‍රමාණය කියන එක නිසි පරාසය තුළ පවත්වා ගැනීමට හැකි වෙනවා. ඒක වැඩි වීමට ලක් වෙන්නේ නැහැ. එහෙම වැඩි වුණොත් එහෙම අධිබර ශ්‍රේණියට හෝ තරබර ශ්‍රේණියට ගමන් කරලා ශරීරයේ සුන්දර හැඩය නැති වෙනවා. ඒ වගේම ඉදිරි කාලය තුලදී සම්පේෂණය නොවන බොහොමයක් රෝග වලට පුජ්‍යර නතු වෙන්න පුළුවන්. මෙන්න මේ තත්ත්වය සමනය කරලා දෙනවා. විශේෂයෙන්ම ගත්තොත් එimhe අදිරුද්‍ර පීඩන නැති වෙන්න පුළුවන්, කොලෙස්ටරෝල් තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ දියවැඩිය තත්ත්වයට ගොදුරු වෙන්න පුළුවන් මේ පුජ්‍යලෙන්. ඒ වගේම සංධ්‍යාශ්‍රිත රෝගපත් තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මදසරුභාවයෙන් පෙළෙන්න පුළුවන් සමහර අය. මෙන්න මේවා හේතු වෙනවා ශරීරයේ අධිකව තරබාර වුණොත් එහෙම. ඒ වගේම අර මම මුලින් කියපු සුන්දර ශරීර හැඩයක් නැති වෙනවා. ඉතින් සුන්දර ශරීර හැඩය ලබා ගැනීමෙන් රෝගාබාධන වලුත් මිදිලා හොඳ නිරෝගීමත් ජීවිතයක් ගත කරන්න අවශ්‍යයි තමයි මේ නිෂ්පාදනය භාවිතා කිරීමට පෙළඹෙන්නේ. වෛද්‍යතුමනි අපේක්ෂිත ප්‍රතිඵලය ලැබෙන්නේ කොච්චර කාලයක් ගත වෙනවද? දවල්ට සහ රාත්‍රියට කෑමට පෙර වශයෙන් අඛණ්ඩව මාස 3ක කාලයක් භාවිතයෙන් තමයි හොඳම ප්‍රතිඵල ලබා ගැනීමට හැකි වෙන්නේ. ඕනම නිෂ්පාදනයක් භාවිතා කරනකොට ඒ නිෂ්පාදනයේ ප්‍රතිඵල ලැබෙනවත් සමගම ඒ වෙනුවෙන් අපි කැපවිය යුතු ප්‍රමාණයකුත් තියෙනවා. වෛද්‍යතුමනි මම දැනගන්න කැමතියි මේ නිෂ්පාදනය භාවිතා කරන අතරතුරේ අපේ ජීවිතේ එහෙම නැත්නම් අපේ දෛනික සෞඛ්‍ය ජීවන රටාවේ මොන වගේ වෙනස්කම්ද ඇති කරගන්න ඕනි කියලා. මේ නිෂ්පාදනය භාවිතා කිරීමෙන් උසස්ම ප්‍රතිඵල ලබා ගැනීම සඳහා පළමුවෙන් මම අර මුලින් කියපු අඛණ්ඩ භාවිතය වැදගත් වෙනවා. දවල්ට සහ රාත්‍රියට කෑමට පෙර වශයෙන්. ඒ වගේම අපි දැනගන්න ඕනේ අමතර මේදේ සංචිත වීම වළක්වා ගැනීමට. එතකොට ඒ සඳහා අපි කරන්න ඕනේ අධික පිටි සහිත තෙල් සහිත කෑම වලින් වැළකෙන්න ඕනේ. ඒ වගේම ක්‍රියාශීලී දීපතකට යොමු වෙන්න ඕනේ. අපි ගොඩාක් වෙලාවට තරබාර වීමට මුලින්ම හේතු උනේ ක්‍රියාශීලීතාවයේ මදිකම නම් එතකොට අපි මේ පිටි සහ තෙල් සහිත කෑම භාවිතය අවම කිරීම සමගින් ක්‍රියාශීලී දීපතට යොමු වෙලා මේ නිෂ්පාදනයත් භාවිතා කරනවා. ඊට උසස් අන්දමේ ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා කෙටි කාලයක් තුළදී.
හොඳයි මම හිතනවා ෆැඩ්නා ෂේප්-අප් ටී නිෂ්පාදනයේ භාවිත කරන ආකාරය වගේම ඔබෙහි ගුණාත්මක භාවය ගැනත් හොඳින් දැනුවත් වුණා. කෙලිති වෛද්‍යතුමනි ඔබට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා මේ සම්බන්ධයෙන් අපිව දැනුවත් කිරීම ගැන. අද දවසේ අපි කතා බහ කළේ ෆැඩ්නා ෂේප්-අප් ටී නිෂ්පාදනය ගැන. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි කතා බහ කරන්න සූදානම් වෙනවා ෆැඩ්නා ටමී ටී නිෂ්පාදනයේ භාවිතය හා ඒ ගුණාත්මක භාවය ගැන. ඉතින් ඔබට ආදරණීය ඉල්ලීමක් කරනවා ෆැඩ්නා ටී YouTube channel එක subscribe කරන්නත් කියලා. ඉතින් මෙවැනි වීඩියෝ එකකින් නැවතත් හම් වෙනකන් ඔබට ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් වෙන්නට කියලා.